Bitcoin Binance එකේ weekly chart එක මේ පේන්න තියෙන්නේ Bitcoin මෙතන මම moving averages දෙකක් පේනවා. එකක් තමයි purple line එක, ඒක 200 period simple moving average වෙන මේක. දෙවෙනි තමයි මේ yellow line එක, ඒක 20 period simple moving average එක. මේ වෙනකොට price එක pull back වුණේ Bitcoin 20 period simple moving average එකට pull back වෙලා අද දවස green print එකක් දෙන බව පේන්න තියෙනවා. ඉතින් පහුගිය දවස් ටිකේම pull back වුණා price එක. නමුත් ලොකු drastic price collapse වීමක් සිදු වුණේ නැහැ. මේ අවසාන green candle එකේ 50% වත් ඇත්තටම බලුවොත් beat කරන්න මේ pull back වුණ candles සමත්ුනේ නැහැ. ඉතින් මේ weekly candles එක candle එක සතියක් එහෙන් බලපුවම pull back වීම සිදු වුණා. candles 2යි 4යි 6යි මේ සතියත් එක්ක මේ 7 වෙනි සතිය. තොර සති 6ක් තිස්සේ price එක වටනවා. නැත්නම් sideways move එක ගියා market එක. මෙන්න මේ සති 6 පුරාවට hopefully මේ අලුත් candle එක මේ price එක මෙතනින් breakout එකක් ගන්න ලොකු chance එකක් තියෙනවා කියලා විශ්වාස කරනවා. ඒක හැබැයි අද සිද්ධ වෙයි කියලා කියන්න තියෙන ඉඩකඩ ගොඩාක් අඩුයි. හේතුව ඉදිරි දින දෙකකදී එන inflation numbers, ඊට පස්සේ එන wholesale inflation numbers Thursday Friday මේ දෙස අවධානය යොමු කරાવી investors ලා. ඒකේ වෙතත් පැහැදිලිවම පොඩි change එකක් මෙතනින් ගන්න පුළුවන්. price එක ඇවිත් නතර වුණේ 20 simple period moving average එක උඩ නිසා. overall crypto market cap එක බලනවා නම් මේ වෙනකොට 0.16 up, ඒ කියන්නේ sideways යන්නේ. global market cap එක බලුවොත් 1.16 trillion බව පෙන්වනවා. bitcoin බිලියන 570යි 1% up 29321යි. ethereum බිලියන 220යි market cap එක. no change 1833යි. පහළට බලුවොත් leading top 15 crypto වල 1% වත් up වෙච්ච කෙනෙක් නැහැ. 1.5 down අද දවසේ Shiba Inu. අද දවසේ top gainers ලා අතර බලුවොත් මම දැක්ක Algorand ඉන්නවා 6.6%, අංක 1. Hadera අංක 2 4.7%, Mina 3% up, Chainlink 2.5, Multiverse නැත්නම් EGLD 2.5. මේක තමයි gainers ලා. Losers ලා අතර Rocket Pool 6% down, GMX 5.5 down, XDC 4% down, Synthetics 3.8 සහ Pepe 3.6 බව සඳහන් වෙනවා. එතනින් අපි එනවාද leading gainer කෙනෙක් වෙන Algorand බලන්න. Algorand වල මේ chart එක පේන්නේ 3 days chart එක. මේක previous trend line එකක් clear breakout එකක් අද දවසේ පෙන්නනවා. මේ 3 day candle එක මේ trend line එකෙන් උඩට already ඇවිත් තියෙනවා. ඉතින් බලන්න වැදගත් වෙනවා මේක hold කරාවිද price එක මේ breakout එක fake නොවි සාර්ථකව breakout එකක් ගනීවිද කියලා. Algorand සම්බන්ධ direct news එකක්, positive news එකක් මේ breakout එකට හේතුව මට හොයාගන්න බැරිනවා. ඔයගොල්ලෝ දැක්කොත් මොනවාරි share කරන්න. Algorand technical pattern එකක breakout එකක් විදිහට තමයි මම මේක දකින්නේ. මේක මාධ්‍යත් වාර්තා කරලා තිබු triangle breakout marks grand bullish in Algorand price. මෙතන chart එකක් තියෙනවා. මේ triangle breakout pattern එක වගේම stochastics RSI support එකත් එක්ක මේ price breakout එක සිද්ධ වෙන බව තමයි මාධ්‍ය වාර්තා කරන්නේ. මේකට direct news එකක් තියෙනවා, negative news එකක්. ඒක තමයි Algorand වල leading DeFi protocol එක වෙච්ච Algo5 වසා දැමු බව. මේක negative news එකක්. මේකට market එක positively perform කරන්න හේතුවක් නැහැ. ඒක නිසා Algorand අපි දන්නවා crypto networks එක real world companies ගණනාවක් එක්ක partnerships තියෙන network එකක්. මේ දින Algorand weekly chart එක පසුගිය කාලේ මේක වැටිලා 2.80 වගේ ඉඳලා 7.11 දක්වා මේ වෙනකොට drop වෙලා තියෙනවා. මේ weekly chart එකේ අද දවසේ bounce එක පේන්නේ නැති තරම් පුංචි bounce එකක්. ඒකේ සිතත් මේක clear price increase එක කාලයකට පස්සේ Algorand වලට ආපු ඒ වගේම මේක algo investors ලාට ලොකු කාලයකට පස්සේ ලැබිච්ච සහනයක්. වර මතක නම් පහුගිය ජූනි මාසයේ SEC එක විසින් Algorand එකත් security එකක් විදිහට නම් කරා. SEC එකේ Gary Gensler Algorand එකේ founder දෙන්නම එක university එකේ එක staff එකේ teachers ලා professors ලා එක වීඩියෝ එකක් තියෙනවා Algorand හොඳ ක්‍රිප්ටෝ නෙට්වර්ක් එකක් කියලා Gary Gensler විසින්ම කියන. නමුත් ජූනි මාසේ
ක්‍රිප්ටෝ නෙට්වර්ක්ස් ගණනාවක් සිකියුරිටීස් කියලා චෝදනා කරවා. ඒ අතරේ Algorand උත් දාලා තිබ්බා. කෙසේ වෙතත් සෝෂල් සෙන්ටිමන්ට් එක මේ වෙනකොට Algorand සම්බන්ධයෙන් යම් තුරකට වෙනස් වෙමින් එන බව පේන තියෙනවා. ඒ වගේම ෆන්ඩින් රේට් බලපුවම පොසිටිව් ෆන්ඩින් රේට් එකක් පෙන්නනවා. බුලිෂ් මොමෙන්ටම් එකක් දැනට Algorand සම්බන්ධයෙන් තියෙන බව. ඉතින් වොච් කරන්න වටින altcoin එකක් දාලා තියාගන්න. නමුත් SEC decision එක SEC එක මේක හැප්පෙන නිසා යම් volatility එකක් පැහැදිලිව තිබිය හැකියි. channel එක subscribe කරන්න කියලා ඊයේ මම කරපු ඉල්ලීමට විශාල ප්‍රතිචාර ලැබිලා තිබ්බා. මේ වෙනකොට තව 5 දෙනෙක් අවශ්‍යයි. only 5 57,000 mark එක reach කරන්න. ඉතින් අපි subscribe කරලා නැත්නම් අමතක නගර මෙතනට ඇවිල්ලා 57,000 වෙනිය වෙන්න උත්සාහ කරන්න. තව 5 දෙනෙක් අවශ්‍ය channel එක 57 mark එක reach කරන්න. ඉතින් අපි මේ target එකත් achieve කරමු අද දවසේ. ඒ අතරේ මේ පැයදී ක්‍රිප්ටෝ වල තත්ත්වය බැලුවොත් පැහැදිලි recovery එකක් පෙන්වනවා. මේ recovery එකට ගොඩක්ම හේතුව Bitcoin price එක බැලුවොත් මේ වෙනකොට 29,400 නැවතත් reach කරලා තිනවා. පැහැදිලිවම 20 simple period moving average එකෙන් bounce වෙන බව එක support level එකක් බව investors ලා දකිනවා. මේ price එක මේ වෙනකොට already $500 bounce වෙලා තිනවා moving average එකේ සිට. Cathy Wood ආයමත් කතා කරා මෑතකදී මේ අලුත් Bitcoin spot ETF application සම්බන්ධව Cathy Wood විශ්වාස කරනවා තවත් delay එකක් මේ proposed Bitcoin ETF සම්බන්ධව තිබිය හැකි බව. ඒ වගේම Cathy Wood Bloomberg interview එකකදී සම්බන්ධ වෙලා කිව්වා CC එක Bitcoin spot ETF එකක් approve කරනවා නම් ඒකම එකකට වඩා වැඩි application ප්‍රමාණයක් approve කළ හැකි කියන්නේ approve කරන්න තියෙන ඉඩකඩත් වැඩි බව. මේ Bloomberg interview එකේදී Cathy Wood ගෙන් අහන්නේ BlackRock spot Bitcoin ETF එක සම්බන්ධව සහ ARK Invest ඊට කලින් spot ETF application එකක් දාලා තිබ්බා. ඊට පස්සේ තමයි BlackRock spot ETF එක application එක ආවේ. එතකොට BlackRock ARK Invest application වල තරමක වෙනසක් තිබ්බා. ඒක තමයි අර surveillance agreement එකක් Coinbase එක්ක සම්බන්ධ කරමින් තමයි BlackRock spot ETF එක දැම්මේ. ඉතින් කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් ARK founder Cathy Wood ගෙන් Bloomberg ඇහුවා. අහලා බලන්න Cathy Wood ගේ පිළිතුර මේ සම්බන්ධයෙන්. I think you're probably right that August 13th will come and go, and I think the SEC, if it's going to approve a Bitcoin ETF, will approve more than one. ඒ වගේම මේ අගෝස්තු 13 ගැන විශේෂ සඳහනක් කරන්න ඕන. අගෝස්තු 13 කියන්නේ Cathy Wood ගේ ARK Invest Bitcoin Spot ETF application එකේ approve කරනවද, delay කරනවද, reject කරනවද කියන දිනය deadline එක. ඒ කියන්නේ එන ඉරිදා. ඉතින් එන ඉරිදාවත් වැදගත් දිනයක් වෙනවා. ඒකට 13 Cathy Wood කිව්වේ මේ දිනෙත් වෙන දින වගේම වෙන දින ආවා වගේම මේ දිනෙත් ඇවිල්ලා යාවි කියන එක. ඒ කියන්නේ මෙන්න මේ මතයම තමයි Cathy expects another delay for ARK's proposed Bitcoin spot ETF කියලා අහලා බලන්න. At once. So then, again, because most of these essentially will be the same, and it will come down to marketing, communicating the message. You know, we've been putting out our Bitcoin monthly for the last year. We are now starting a Bitcoin brainstorming session. Our first one we launched last Thursday. So we're trying to get the word out there that you know, our research is deep, and we've been doing it since 2015 when we gained our first exposure. ආදි වශයෙන් තමයි සඳහන් කරේ. ඉතින් මේකේ තවත් අවසානයක් නැති බව පේන තියෙනවා. මේකට already SEC එකේ මේ Bitcoin spot ETF review එකක් සිදු වෙමින් යන අතරේ Grayscale එකට සම්බන්ධ lawyer කිව්වා මේ surveillance agreement Coinbase එක්ක අවශ්‍ය නැහැ SEC එකට ඕනි නම් මේ තියෙන තත්ත්ව ඇති spot ETF application එකකට approval එක දෙන්න. මේ Coinbase එක surveillance agreement මේවා අනවශ්‍ය කතා කියලා මේ දැන් මේ review වෙමින් තියෙන application මැද්දට මේ කතාව දැමීම තවදුරටත් මේක කල් දාන්න සමත් විය හැකි බවටත් මත පළ වෙනවා. එකසේ වෙතත් මේ වෙනකොට නැවතත් fear එකේ ඉඳලා greed පැත්තට 54 දක්වා ඉහළ ඇවිත් ගිය මාසේ 55 තිබ්බ. අද වෙනකොට ආයෙමත් 54 දක්වා recover වෙමින් තියෙන sentiment එක overall crypto පැත්තට
යහපත් අතට හැරමින් තියෙන බව මේ සියලු කාරණා මැද පේන තියෙනවා. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.